Hi, පසානියස මගේ channel එකට ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඔයගලන්ට අරගෙන ආවේ ගෘහණියක් විදිහට ඔයාට කුස්සියේ තියෙන වැදගත් උපකරණයක් කොහොමද පිරිසිදු කරගන්නේ කියලා. ඒ තමයි අපේ oven එක. ඉතින් ඔයා ගොඩක් බේකින් කරන කෙනෙක් නම් ඔයා දන්නවා oven එක පිරිසිදු කරගන්න කොයිතරම් අමාරුද කියලානේ. අපි බේක් කරන වෙලාවට විසි වෙන දේවල් ඒවා අර oven එකේ බිත්තිවල එහෙම කේක් වෙලා ඒක තදින් අල්ලගත්තාම අපිට පිරිසිදු කරගන්න හරි අමාරුයි. ඉතින් ඒක නිසා ගොඩක් වෙලාවට අපි පිරිසිදු කරන එක කල් දාන දෙයක් තමයි oven එක කියන්නේ. ඉතින් මට අද හිතුණා ඔයගලන්ට පෙන්වන්න ඕන කියලා මේ විදිහට තියෙන oven එකක් මෙන්න මේ තත්ත්වයට පිරිසිදු කරගන්නේ කොහොමද කියලා. ගෙදර තියෙන දේවල් එකතු කරගෙන අපි කොහොමද ඒක කරන්නේ කියලා බලන්න. ඔන්න එන්න පෙන්වන්නම් මොනවද අපිට අද අවශ්‍ය වෙන්නේ කියලා. මම මේ සඳහා කිසිම විදිහක කෙමිකල් එකක් කඩෙන් ගෙන කෙමිකල්ස් පාවිච්චි කරන්නේ නැහැ. හැමදාමත් වගේ මගේ යාළුවා බේකින් සෝඩා ඉන්නවා. ඊළඟට මෙතන මම අරගෙන තියෙනවා මගේ විනිගර් මික්ස් එක. මේක හදාගන්න හැටි මම ඔයගලන්ට පෙන්නලා තියෙනවා මීට කලින් මගේ වීඩියෝ එකේ. ඒක බලලා නැත්නම් මෙතන මේ තියෙන link එක ක්ලික් කරලා ඔයගලන්ට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ විනිගර් මික්ස් එක අරගෙන තියෙනවා. ඊට අමතරව මම අරගෙන තියෙනවා මේ වගේ මේ size දෙහි ගෙඩියක බෑයක යුෂ අරගෙන තියෙනවා පෙරලා ගන්න. මොකද දැන් මම මේකට මික්ස් කරනවා. පෙරුවේ නැත්තම් ඒකේ එන පැංගිරි ගතිය මේකේ හිර වෙලා මේක ස්ප්‍රේ වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම අපිට ඕන කරනවා පරණ රෙදි කෑලි කීපයක්. ඔයා සාමාන්‍යයෙන් නියපොතු ආදරෙන් බලාගන්න කෙනෙක් නම් ඔයාට ඕන වෙනවා gloves. ඒ වගේම පිරිසිදු මයික්‍රෝෆයිබර් ක්ලෝත් එකක් ඕන වෙනවා. පරණ ස්පොන්ජ් එකක් මම පාවිච්චි කරනවා. ඒ වගේම ඔයාගේ oven එකේ ගොඩක් තදට දේවල් අල්ලලා තියෙනවා නම් ඒක හූරලා වගේ අයින් කරගන්න මේ වගේ ප්ලාස්ටික් බ්‍රෂ් එකක්. හරි එහෙම නැත්නම් මේ වගේ ප්ලාස්ටික් ස්ක්‍රේපර් එකක් ඔයාට පාවිච්චි කරන්න පුළුවනි. එතකොට දැන් මම ඔයගලන්ට පෙන්වන්න ඕන නිසා මෙතන හදාගෙන තියෙනවා මම පාවිච්චි කරන බේකින් සෝඩා මික්ස් එක. මේක මම කරලා තියෙන්නේ වතුර කෝප්ප භාගයක් විතර අරගෙන බේකින් සෝඩා කෝප්පයක් විතර එකතු කරලා තමයි මම මේ මික්ස් එක හදාගත්තේ. එතකොට ඉන්න මම ඔයගලන්ට පෙන්නන්නම් ඒකේ කන්සිස්ටන්සි එක මොන වගේද තියෙන්න ඕනේ කියලා. ඔයාලට මතකයිනේ ගිය සතියේ මගේ ගෑස් කුකර් එක සුද්ධ කරනකොට මම හදාගත්තේ බේකින් සෝඩා මික්ස් එක. අන්න ඒ වගේම කන්සිස්ටන්සි එකක් තමයි මේකේ තියෙන්න ඕනේ. හරියට නිකන් අපි අර පෑන් කේක් හදනකොට ගන්න වගේ අන්න ඒ වගේ ප්‍රමාණයට වගේ thickness එකක් තමයි මේකේ තියෙන්න ඕන. ඉතින් දැන් මේ විදිහට හදාගෙන ඊට අමතරව ඔයගලන්ට මම පෙන්වන්නේ මම දහි යුෂ ගන්නවා කියලා. ඒක මම දැන් මේ මගේ විනිගර් මික්ස් එකට එකතු කරගන්නවා. ඒ වගේම බකට් එකක් වගේ පොඩි භාජනයක් ළඟින් තියාගන්න. ඕගොල්ලන් oven එක සුද්ධ කරනකොට අපි වතුරෙන් පොඩ්ඩක් පිහදලා අයින් කරගන්නවනේ. ඒ වතුර මේකට එකතු කරගෙන තියාගන්න පුළුවන් ඔයාට. මම මුලින්ම කරන්නේ මේ එකතු වෙලා තියෙනවා නේද මේ අල්ලලා තියෙනවා පොඩ්ඩක් නිකන් අර බේක් කරනකොට පෙරිච්ච වගේ දේවල් මේ එකතු වෙලා තියෙන ඒවා මම පුළුවන් තරමක් මේ මගේ ප්ලාස්ටික් ස්ක්‍රේප් එකෙන් හිමීට අයින් කර ගන්නවා. දැන් මේ ප්ලාස්ටික් ස්ක්‍රේප් එකක් විතරයි අපි පාවිච්චි කරන්නේ. ප්ලාස්ටික් ස්ක්‍රේප් එකක් වගේ නැත්නම් ඔයාට පුළුවන් මේ වගේ බ්‍රෂ් එකක මේ මෙතන තියෙනවා නේද පොඩි දත්තක් වගේ. අන්න ඒකෙනුත් ඔයාට මේ වැඩේ කරන්න පුළුවන්. මේ අයන් වූල් වගේ දේවල් පාවිච්චි කරන්න එපා. මොකද එතකොට මේකේ බිත්තියට ඩැමේජ් වෙන නිසා. ඊට පස්සේ අපි ගත්ත පරණ රෙදි කෑල්ලක් පාවිච්චි කරලා මේ ටික ඔක්කොම සුද්ධ කරගන්න. මේ ටික මම මෙහෙම බිමට දානවා. දැන් මම සාමාන්‍යයෙන් නම් කරන්නේ වෙනදාට මේක හොඳට වැකියුම් කරගන්නවා. දැන් අපේ හැම ගෙදරකම වැකියුම් එකක් නැහැනේ. ඉතින් ඒක නිසා තමයි මම මේ හැමෝටම කරන්න පුළුවන් විදිහක් මේ පෙන්වන්නේ. වැකියුම් එකක් තියෙනවා නම් මේ වෙලාවේ ඔයාලට පුළුවන් මේක සම්පූර්ණයෙන්ම වැකියුම් කරගන්න. තේනනේ මේ වෙලාවේ අපිට අයින් කරන්න පුළුවන් හැම දෙයක්ම අතින් මේ අයින් කරගන්න පුළුවන් දේවල් අපි ඔක්කොම අයින් කරගන්නවා. දැන් මම ඊළඟට කරන්නේ මගේ මේ හදාගත්තු බේකින් සෝඩා මික්ස් එක. මේක දැන් මම මේ පරණ ස්පොන්ජ් එක ගත්තානේ. ඒකෙන් මේ oven එකේ හැම තැනකම තවරනවා.
මට බේකින් සෝඩා මික්ස් එක මදි. මම තව ටිකක් ටක් ගාලා හදාගෙන එන්න. ඔන්න මම දැන් තව ටිකක් හදාගෙන ආවා. දැන් මේ මට තව දෙයක් ඕගලන්ට කියන්න ඕනේ. මේ ගන්න බේකින් සෝඩා ඕගලන්ට අලුතෙන්ම තියෙන, ඒ කියන්නේ පැකට් එකෙන් කඩපු ගමන් බේකින් සෝඩා ගන්න ඕනේ නෑ. දැන් අපි හිතමු ඕගලන්ට මම බේකින් සෝඩා ගැන කතා කරද්දි මතකද මම කිව්වා ඕගලන්ට පුළුවන් ගෙදර තියෙන දුගඳ නැති කරගන්න තියලා තියන්න පුළුවන්. ඒ වගේම මගේ ෆ්‍රිජ් එක සුද්ධ කරන වීඩියෝ එකේදී මම ඕගලන්ට කිව්වා ෆ්‍රිජ් එක ඇතුලේ ටිකක් තියලා තියන්න පුළුවන්. අන්න ඒ වගේ ඕගලන් මොනවට හරි පාවිච්චි කරලා කාලයක් එහෙම තියලා තියෙනකොට ඒක ඕගලන්ට එතන තියන්න බෑනේ. ඒ කියන්නේ දැන් මාසයක් විතර ෆ්‍රිජ් එකේ තියෙනකොට ඕගලන් ආයෙ අලුතෙන් ඒක රිප්ලේස් කරන්න ඕනනේ. අන්න ඒ වගේ ඔයා ඒ වගේ අයින් කරන බේකින් සෝඩා ඔයාට මේ වැඩේට පාවිච්චි කරන්න පුළුවන්. ආයෙ අලුතෙන්ම පැකට් එකක් කඩලාම ගන්න ඕනි වෙන්නේ නැහැ. හැම තැනකම ගා ගන්න. දැන් මම ඔන්න මුළු oven එකේම අර මම හදාගත්තු බේකින් සෝඩා පේස්ට් එක ගාලා තියෙන්නේ. දැන් මම කරන්නේ මේක මේ විදිහටම එයාට රෙස්ට් කරන්න දෙනවා ටික වෙලාවක්. ටික වෙලාවක් කියන්නේ ඇත්තටම මම මේක අද පැය දෙකක් තමයි තියන්නේ. මොකද දැන් මේක ඔයාට ගොඩක් තදින් අල්ලලා තියෙන දේවල් තියෙනවා නම් ඔයාගේ oven එකේ ඔයාට මේක ඕවර්නයිට් එහෙම නැත්නම් රැයක් තියන්න වෙනවා. දැන් ඔයා අද හවස 5ට 6ට වගේ මේ පේස්ට් එක ගෑවා නම් ඔයාට හෙට දවල්ට මේක සුද්ධ කරලා ගන්න පුළුවන්. දැන් මට මේ වීඩියෝ එක ඔයාලට කරන්නත් ඕනේ. අනිත් එක දැන් මම හෙට මට වෙන වැඩ ගොඩාක් තියෙනවා. ඉතින් ඒක නිසා මට මේක හෙට කරන්න වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම දැන් මේක පැය 2කට ක්ලොක් එක සෙට් කරලා ඩිනර් එක අරගෙන ඊට පස්සේ මම ආයෙ එනවා ඔයගලන්ට පෙන්වන්න ඉතුරු ටික මේකේ කරගන්නේ කොහොමද කියලා. එහෙනම් පැය 2කින් මම එනවා ඔයගලන්ව බලන්න ආයෙ. ඔන්න මම පැය 2කට සෙට් කරලා අනිත් වැඩ කරගන්න යනවා. ඔන්න දැන් හරියටම පැය 2කට පස්සේ මං ආපහු ආවා. දැන් බලමු අපේ oven එක කොහොමද තියෙන්නේ කියලා. පේනව නේද? දැන් මේ ඔක්කොම හොඳට අල්ලලා තියෙන්නේ. මගේ විනිගර් මික්ස් එකත් ස්ප්‍රේ කරනවා. පේනනේ මේ කළු පාටට ඔක්කොම දැන් යනවා අපි මෙහෙමත් උල්ලත්තේ. දැන් මේ වටේ තියෙන ඔක්කොම ටික නම් ගියා. හැබැයි ඔයගලන්ට පේනවද දන්නේ නැහැ. මෙන්න මේ තියෙන දෙක ගොඩාක් හදටම අල්ලලා තියෙනවා. ඉතින් දැන් මම අර පැය දෙකක් වගේ තියපු නිසා මේක තාම හොඳට මේ බුරුල් වෙලා නැහැ. ඉතින් මම දැන් පොඩ්ඩක් කරන්න යන්නේ. තව බේකින් සෝඩා ටිකක් දාලා එහෙම මේක තියෙන්න ඇරලා oven එකේ ඉතුරු ටික පිරිසිදු කරනවා. ඊට පස්සේ ඇවිල්ලා අපි ආපහු බලමු මේක තව ටිකක් සුද්ධ කරගන්න පුළුවන්ද කියලා.
දැන් මම මේ වතුර බකට් එකකට වතුර ගෙනල්ලා මම මේක දැන් සුද්ධ කරන්න යන්නේ. ඔයගලන්ට පේනවද දන්නේ මේ වතුර එකේ කොච්චර කළු පාට එකතු වෙලා තියනවද කියලා. ඔක්කොම මේ oven එකේ තිබ්බ අපිරිසිදු දේවල් නේ. මම මේ වතුර එක මාරු කරගෙන එන්නම් ටක්කලා. දැන් මම මගේ පරණ රෙදි කෑලි ටික පාවිච්චි කරලා මුළු oven එකම දැන් වතුරෙන් wipe down කරගන්න යන්නේ. දැන් මම කරන්නේ ආයෙ පාරක් විනිගර් මික්ස් එක ස්ප්‍රේ කරලා අර මම ගත්ත පිරිසිදු මයික්‍රෝෆයිබර් ක්ලොත් එකෙන් මේක හොඳට පීත ගන්නවා. දැන් ඕගලන්ට මම හිතනවා පේනවා ඇති කියලා තිබුණු oven එකේ තිබුණු තත්ත්වෙත් එක්කලා දැන් කොයිතරම් දුරට පිරිසිදු වෙලා තියෙනවද මේ oven එක කියලා. මට 100% satisfaction එකක් නැහැ. මොකද මේ සමහරක් stains මට යවන්න බැරි වුණා. මම ආයෙ කියනවා ඔයගලන්ට මේ තදට තියෙන stains යවන්න ඔයගලන් මේක overnight එහෙම නැත්නම් රැයක් පුරාවට baking soda ඉහලා තියන්න ඕනේ. එහෙම තිබ්බනම් මේ තියෙන ගොඩාක් ඉතුරු වෙලා තියෙන ස්ටේන්ස් උත් අපිට යවා ගන්න පුළුවනි. කොහොම වුණත් තිබුණු තත්ත්වෙත් එක්කලා බලනකොට අපේ oven එක හොඳටම දැන් පිරිසිදු වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඊළඟට ඔයගොල්ලන් මගෙන් අහන අනිත් කාරණාව තමයි මේ දොරේ තියෙන වීදුරුව කොහොමද පිරිසිදු කරගන්නේ කියලා. මගේ ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට ගේනවා කොහොමද අපි මේ oven එකේ දොර ඇතුලෙන් පිරිසිදු කරගන්නේ කියන එක. එහෙමනම් ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මොකද දැන් අපි oven cleaner එකක් වගේ දෙයක් කඩෙන් අරගෙන කරනවා නම් ඔයගොල්ලන් මීට කලින් එක පාවිච්චි කරලා තියෙනවා නම් ඔයගොල්ලන් දන්නවා මේ oven cleaner එක ස්ප්‍රේ කරපුවාම කොයිතරම් අපිට අපහසුතාවයක් දැනෙනවද කියලා. ඒක අර අපි කියන්නේ fume එකක් එනවා. ඒක අපිට හුස්ම ගන්නකොට එහෙම අමාරුයි. ඒ වගේම තමයි ඔයගේ ගෙදර පොඩි දරුවෙක් ඉන්නවා නම් සහ අපි අපේ සුරතල් සත්තු ඉන්නවා නම් වගේ ඒ වගේ දෙයක් පාවිච්චි කරන එක ටිකක් හිතකර නැහැ. ඉතින් ඒක නිසා මට ඔයගලන්ට පෙන්වන්න ඕන උනේ මේ වගේ ගෙදර තියෙන දේවල් වලින්ම අපිට අහිතකර නොවන විදිහට කොහොමද oven එක clean කරගන්නේ කියලා. ඒ වගේම තමයි දැන් මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ oven එක self clean option එක නැත්නම්. මොකද සමහරක් දැන් අලුත් oven වල එනවා ඒක self clean කරන්න පුළුවන්. ඉතින් ඒ option එක නැති oven වලට තමයි දැන් මගේ oven එක ගොඩාක් පරණ oven එකක්. ඉතින් ඒක නිසා තමයි මම මේක පාවිච්චි කරේ. ඔයාගේ oven එක අලුත් oven එකක් latest version එකක් නම් ඔයාගේ oven එකේ බොහෝ විට තියෙන්න පුළුවන් self clean option එක. ඉතින් එහෙම වුණොත් ඒක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. පරණ oven එකකට නම් මම මේ දැන් ඔයගලන්ට පෙන්නපු ක්‍රමය පාවිච්චි කරලා පිරිසිදු කරගන්න පුළුවන්. ඉතින් ආයෙත් මම මතක් කරනවා හොඳම දේ තමයි මම මේ පෙන්නපු ක්‍රමයට overnight oven එක වහලා තියන්න. ඊට පස්සේ පහුවෙනිදාට පිරිසිදු කරන්න ගත්තොත් මම දැන් මේ කරපු job එකට වඩා හොඳ job එකක් ඔයගලන්ට කරන්න පුළුවන් වෙනවා අනිවාර්යයෙන්ම අත්දැකීමෙන් මම කියන්නේ. එහෙමනම් ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම මේකේ දොර සුද්ධ කරන හැටි අරගෙන එනවා ඉක්මනටම ඔයගලන් හම්බ වෙන්න. එහෙමනම් ආයෙ හම්බ වෙනකන් ඔයගලන් පරිස්සමින් ඉන්න. මගේ පසන් නිවස channel එකට ඔයා subscribe වෙලා නැත්නම් subscribe වෙන්න. bell icon එක click කරලා ඉස්සරහට මම කරන videos ළඟටම ගෙන්න ගන්න. මේ වීඩියෝ එකට ඔයා කැමති නම් like එකක් දාන්න. යාළුවොත් එක්ක බලන්න share කරන්න.